Hello everyone, welcome to Saman Yapa YouTube channel. අද දවසේදී මම ඔයාට කියලා දෙන්න හදන්නේ අපූරු ඉංග්‍රීසි රටාවක් සම්බන්ධව. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. වැස්සොත් මොනවා වෙයිද? ඒත් අප්පච්චි අද ජීවතුන් අතර හිටියානම් කොහොම වෙයිද? නමුත් ඔයා වැටුණා නම් මොකද වෙන්නේ? මේ සියල්ල හරියට කියන තාලේ දැනගන්න කැමති නම් ඔයා අනිවාර්යයෙන්ම පාඩම අවසානයේ දක්වාම හොඳින් නරඹන්න හොඳින් ශ්‍රවණය කරන්න ඕනේ. What if කියන්නේ මොකක්ද? මුලින්ම තේරුම් ගමු. What if මේක what if කියලා කියනවා. British pronunciation එකනේ what කියලා කියන්නේ. ඒකයි මම what if කියලා කතාවේදී මේක කියවෙනවා. මේක adverb එක ක්‍රියා විශේෂණ පදයක්. නමුත් මේක ප්‍රධාන වශයෙන් මෙන්න මේ අවස්ථා තුන සඳහා පාවිච්චි කරනවා. ප්‍රධාන වශයෙන් මේ අවස්ථා තුන සඳහා පාවිච්චි කරනවා. This is used to introduce a suggestion or proposal for a future event. අනාගතය ගැන කියවෙන එක්තරා යෝජනාවක්. එහෙම නැත්නම් යම් අදහසක් ප්‍රකාශ කිරීමක් තමයි කියන්නේ. වැස්සොත් ඉතින් මොකද වෙන්නේ? බැරි වෙලාවත් වැස්සොත් මොකද වෙන්නේ? අන්න එවැනි දේවල් මේකෙන් කියවෙනවා. ඒ වගේම මෙන්න මේ දේ කියන්නත් පාවිච්චි කරන්න පුළුවන්. What if is used to introduce a speculation about a future event? අනාගතයේ සිද්ධ වෙන්න තියෙන යමක් ගැන පොඩි අඩමාණයෙන් නිශ්චිතවම දන්නේ නැහැ. අඩමාණයෙන් යුතුව මේකට විවිධ සිංහල වචන මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. මම එක වචනයක් කියන යම් අඩමාණයක් ඇතුව කතා කරනවා. බැරි වෙලාවත් ඒගොල්ලෝ දිනුවොත් අන්න ඒ වගේ අදහසක්. මේකේ තවත් ප්‍රයෝජනයක් තමයි this is used to introduce a speculation about the past event. අතීත සිදුවීමක් සම්බන්ධව අපි අඩමාණයෙන් අනුමාන වශයෙන් යම් අදහසක් ප්‍රකාශ කරනවා. පොඩි උදාහරණයක් කිව්වොත් අන්නේ ශ්‍රේෂ්ඨ නායකයා අද වෙනකන් ජීවතුන් අතර හිටියානම් අපේ රට මීට වඩා හොඳ දියුණු තත්වයකට ගේන්න තිබුණා. ඔන්න ඔය වගේ අදහස් කියන්නේ. අපි දන්නේ එහෙම වුණා නම් එහෙම වෙනවත්ද කියලා. නිශ්චිත නැහැ. නමුත් එවැනි අදහස් ප්‍රකාශ කිරීම සඳහා මෙන්න මේ what if කියන adverb එක භාවිතා කරනවා. what if කියන adverb එකේ අදහස how about හා සමානයි. නමුත් භාවිතයේදී සුළු වෙනස්කම් තියෙනවා. Let's look at these examples. What if he is against us? What if he is against us? ඔහු අපිට විරුද්ධව හිටියොත් මොකද කරන්නේ? මොකද වෙන්නේ? ඒ වගේම මේ වාක්‍ය රටාව ලස්සන කරගන්න but කියන එක අපිට මොළට එකතු කරගන්න පුළුවන්. එතකොට අපි අහන්නේ මෙහිම. But what if he is against us? ඒත් ඔහු අපිට එරෙහිව හිටියොත් අන්නේ අදහස කියන්නේ තමයි අපි but එක පාවිච්චි කරන්නේ. What if කියන්නේ එහෙම වුණොත් මොකද වෙන්නේ? But what if ඒත් එහෙම වුණොත් පරි වෙලාවත් එහෙම වුණොත් කියන අදහස දෙනවා. අපිට මේ වාගේ දේකුත් අය කියන්න පුළුවන්. What will happen then? එතකොට මොකද වෙන්නේ? එතකොට මොනවා වෙයිද? එතකොට මොනවා සිද්ධ වෙයිද? But what if he is against us? නමුත් මිනිහා අපිට විරුද්ධව આવොත් එරෙහිව නැගී සිටියොත් මොකද වෙන්නේ? What will happen then? එතකොට මොනවා වෙයිද? අන්න එවැනි අවස්ථාවලදී ওই විදිහට එක ගලපන්න. What if they come while we are away? What if they come while we are away? අපි නැති අතරේ මිනිස්සු આવොත් මොකද වෙන්නේ? But what if they come while we are away? What will happen then? මෙතන would කියලා නෙමෙයි එන්නේ. What will happen then? එතකොට මොනවා වේවිද? What will happen then? අපි මෙතනදී අහන්නේ අනාගත තත්ත්වයක් ගැන. මෙතන present simple they come කියලා යෙදුවට මේ සමස්ත ප්‍රකාශනයෙන්ම කියවෙන්නේ මොකක්ද? අපි නැති අතරේ ඒගොල්ලෝ ආවොත් මොකද? එහෙම වුණොත් මොකද වෙන්නේ කියලා අහන්නේ. අන්න ඒ නිසා අපිට මේ ඊළඟ කොටස අහන්නත් ඕනේ what will happen then කියලා. What will happen then? What will happen then? එතකොට මොකද වෙන්නේ? What if you got lost in the jungle? Got lost අතරමං වුණා. කැලෑවේ අතරමං වුණා නම් මොකද වෙන්නේ? අපි හිතමුකෝ ළමයි කණ්ඩායමක් කැලේට ගිහිලා යම් ආකාරයේ බොහොම අමාරුවෙන් ආවා පාර හොයාගෙන. ඉතින් වැඩිහිටියෝ අහනවා මෙහෙම. What if you got lost in the jungle? ඔයාලා කැලේ තනි වුණා නම් මොකද වෙන්නේ? එතකොට කියන්නේ නෑ අපි එහෙම නෑ අපි ඉතින් දන්නවා ඉතින් පිළිගන්න කැමති නෑ. එතකොට තව පාරක් කියනවා. But what if you got lost in the jungle? නමුත් බැරි වෙලාවත් එහෙම වුණා නම් මොකද වෙන්නේ? අන්න ඒ වගේ අවස්ථාවක්. එහෙම කියලා මෙහෙමත් කියනවා. What would happen then? What would happen then?
You would die. උඹලා මැරෙන්න තිබුණා. අන්න ඔය වගේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. What if you get sick? ඔයාට අසනීප වුණොත් මොකද කරන්නේ? නෑ මට එහෙම ලෙඩක් දුකක් හැදෙන්නේ නෑ. එහෙම කියනකොට තව පාරක් බර කරලා කියනවා මෙහෙම අහනවා. But what if you get sick? ඒත් උඹට අසනීප වුණොත් මොකද කරන්නේ? What will happen then? එතකොට මොකද වෙන්නේ? You will die. උඹ මැරෙයි. You will die. ඉතින් get sick වගේ වචනයක් තමයි fall ill කියලා කියන්නේ. fall ill කියන්නේ sick කියන වචනයත් ill කියන වචනයක් adjectives. මේක ක්‍රියාවක් කර ගැනීම සඳහා අපි බොහෝ වෙලාවට යොදන්නේ get. ඒ වගේම fall කියන වචනයත් ගන්නවා. What if he dies? මිනිහා මැරුණොත් මොකද කරන්නේ? නෑ දැම්ම මැරෙන්නේ නෑ. But what if he dies? නමුත් ඒ මනුස්සයා මැරුණොත් මොකද කරන්නේ? මේ ප්‍රශ්නය කියන පුජ්‍යලයම කියනවා මෙහෙම. What will happen then? එතකොට මොනවා වෙයිද? What will happen then? ඒ වගේම මේක අපි අතීතයෙන් කියලා බලමු. මිනිහා මැරුණා නම් මොකද වෙන්නේ? මැරුණා හැම වුණා නම් හැබැයි මැරුණේ නෑ. මැරුණා නම් මොකද වෙන්නේ? What if he died? But what if he died? What would happen then? මොනවා වෙන්න තිබුණාද? ඔන්න ඔහම අපි මේක අවබෝධයෙන් යුතුව පාවිච්චි කරන්න ඕනේ. What if you fell off the bike? What if you fell off the bike? ඔයා බයික් එකෙන් වැටුණා නම් එහෙම මොකද වෙන්නේ? නෑ අම්මේ මම පරිස්සමට එනවා. එහෙම ඉතින් ප්‍රශ්නයක් නෑ. එතකොට අම්මා තව පාරක් අහනවා සැර කරලා. But what if you fell off the bike? නමුත් බයික් එකෙන් වැටුණා නම් එහෙම මොකද කරන්නේ? අන්න එතකොට අර බත් කියලා දාන කොටස හරි වැදගත් වෙනවා. අර්ථාන්විත කරගන්න මේ වාක්‍ය රටාව. එහෙම කියලා අම්මා කියනවා you would be injured. You would be injured. ඔයාට තුවාල වෙන්න තිබුණා. You would be injured. What if I get late? But what if I get late? What if I get late? මම පරක්කු වුණොත් මොකද වෙන්නේ? නෑ ඉතින් ඔයා පරක්කු වෙන්නේ නෑනේ. නෑ මම පරක්කු වුණොත්. නමුත් මම පරක්කු වුණොත් But what if I get late? එතකොට අනිත් එක්කෙනා කියනවා then you won't be able to catch the train to Colombo. Then you will miss the train. Then you won't be able to catch the train to Colombo. You will miss the train. ඔයාට එතකොට කොළඹට යන ට්‍රේන් එක අල්ලගන්න බැරි වෙයි. එතකොට ඒක මග හැරෙයි. ඔන්න ඔය වගේ උත්තරයක් කියන්න සිද්ධ වෙනවා. What if I was unable to pay? මට ගෙවා ගන්න බැරි වුණා නම් එහෙම මොකද වෙන්නේ? But what if I was unable to pay? ඒ වුණාට මට ගෙවා ගන්න බැරි වුණා නම් මොකද වෙන්නේ? Then you would be fined. එහෙනම් ඔයාට දඩ ගහවි. එහෙනම් ඔයාට දඩයක් ගහවි කියන එකයි කියන්නේ. You would be fined. passive voice එකයි උතන පාවිච්චි කළේ. එහෙම වුණා නම් ඔයාට දඩයක් ගහන්න තිබුණා. අන්න එහෙම අතීතයෙන් අපි මේ කතන්දරේ කියනවා. What if she's not at home? But what if she's not at home? ඒ වුණාට එයා ගෙදර හිටියේ නැත්තම් මොකද වෙන්නේ? මේ අනාගත තත්ත්වයක් ගැනයි මේකෙන් අහන්නේ. එතකොට මේක අතීතයෙන් කියනකොට අපි is වෙනුවට was යදලා කියනවා. What if she was not at home? But what if she was not at home? එතකොට ඔයා දැන් දැනගන්න ඕනේ මේකට ගැළපෙන උත්තරයක් දෙන්න. අතීත කාල ප්‍රශ්නයක් අසන විට ඔයාට කියන්න පුළුවනි බොහෝ වෙලාවට would භාවිතයෙන් පිළිතුරක්. What if he hadn't been assassinated? Assassinate ඝාතනය කරනවා. විශේෂයෙන්ම දේශපාලන බලපෑම් හෝ අන්න එවැනි හේතුවක් නිසා යම් ප්‍රසිද්ධ චරිතයක් ඝාතනයට ලක් කරනවා. Assassinate. What if he hadn't been assassinated? What if he hadn't been assassinated? ඔහු ඝාතනය නොකළා නම් මොනවා වෙන්න තිබුණාද? ඕකයි ඔය අහන්නේ. අපි ගමු ප්‍රසිද්ධ චරිත කිහිපයක්. Mr. Premadasa. What if Mr. Premadasa hadn't been assassinated? කොහොමද ප්‍රේමදාස මහත්තයා ඝාතනය නොකළා නම් එහෙම? ඉතින් ඒ පාක්ෂිකව මෙහෙම කියන්න පුළුවන්. How might our country have been handled? How might our economy have been handled? කොහොම වෙයිද අපේ ආර්ථිකය? කොයි විදියට හසුරුවයිද? අන්න එහෙම කියනවා. අර මම මුලින් කියලා දුන්නා වගේ speculation එක. Speculations about the past action. How might our economy have been handled? අපි ආර්ථිකය කොහොම හසුරුවයිද? කොහොම හසුරුවන්න තිබුණාද? ඉතින් යම් අඩමානයකින් ඒත් කියන්නේ අපි දන්නේ නැහැ නිශ්චිතවම. ඉතින් අන්න ඒක තමයි අර මම what if භාවිතයේ තුන්වෙනි අවස්ථාව ගැන කිව්වේ. What if is used to introduce a speculation about the past event කියලා කිව්වේ. අන්න ඒකට හොඳ උදාහරණයක් මේක. අපි දැන් මේකට දාමුකෝ විජේ කුමාරතුංග මහත්තයාගේ නම. What if Mr. විජේ කුමාරතුංග hadn't been assassinated? එතකොට ඒකටත් ඔයාට මේ වගේ උත්තරයක් දෙන්න පුළුවන්. How might our country have been? කොහොම වෙන්න තිබ්බද අපේ රටට? ඔය වගේ යම් අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන්. මගේ පෞද්ගලික මතයක් නෙවෙයි. මේ වාක්‍ය නිර්මාණය කරගන්න ඕන නිසා අපි සාමාන්‍යයෙන් ඔහොම කියන නිසා. What if he comes again? එයා ආවොත් මොකද වෙන්නේ? නෑ එයා එන්නේ
ඒ වුණාට අනිත් එක්කෙනා කියනවා but what if he comes again? නමුත් එයා ආවොත් මොකද වෙන්නේ? What will happen then? එතකොට මොනව වෙයිද? ඔන්නේ අතීතය ගැන දුක් වෙන කෙනෙක් මෙහෙම කියනවා. What if father was alive? තාත්තා ජීවතුන් අතර හිටියානම් තාත්තා ජීවතුන් අතර හිටියානම් මොකද? මොනවා වෙයිද? He would be very happy then. එයා හරි සන්තෝෂ වේවි. ඔන්න ඒක අහගෙන ඉන්න අනිත් එක්කෙනා කියනවා he would be very happy. ඔහු ගොඩාක් සන්තෝෂ වෙන්න තිබුණා. ඔන්න ඔය විදිහට අනිත් එක්කෙනා පිළිතුරු දෙනවා. මොකද මේක අතීත කතාවක් ගැනයි කියවෙන්නේ. ඒ නිසා ඔයා would සමග තමයි අදාළ ක්‍රියාව යොදන්න ඕනේ. What if you were not allowed to attend the class? ඔයාට පන්තියට සහභාගී වෙන්න ඉඩ නොදුන්නා නම් මොකද වෙන්නේ? නෑ මන් දන්න අඳුරන සර් කෙනෙක්නේ මට යන්න ඉඩ තිබුණා. ඔහොම කියනවා ළමයා. එතකොට තාත්තා අහනවා but what if you were not allowed to attend the class? පන්තියට සහභාගී වෙන්න ඉඩ නොදුන්නා නම් මොකද වෙන්නේ? You would be embarrassed. ඔයාත් ලැජ්ජාවටපත් වෙනවා, අපහසුතාවයටපත් වෙනවා. embarrassed අපහසුතාවයටපත් වෙනවා. You would be embarrassed. ඔයා අපහසුතාවයටපත් වෙන්න තිබුණා. What if you were asked to stay home? ඔයාට ගෙදර ඉන්න කිව්වනම් එහෙම මොකද වෙන්නේ? passive voice වාක්‍යයක්. ඔයාට ගෙදර ඉන්න කිව්වනම් නෑ මට එහෙම කියන්නේ ඔහොම කියලා කියනවා. එතකොට ඒක අහගෙන ඉන්න කෙනා කියනවා තවදුරටත් but what if you were asked to stay home? නමුත් ඔයාට කිව්වනම් මොකද වෙන්නේ? මෙයා කල්පනා කරලා කියනවා yes I would be helpless. I would be helpless. මම අසරණ වෙන්න තිබුණා. What if you were asked to pay for it? But what if you were asked to pay for it? Pay for යම් දෙයකට වන්දි ගෙවනවා හා සමානයි. එහෙනම් ඔයාට ගෙවන්න සිද්ධ වුණා නම් මොකද වෙන්නේ? You would be embarrassed. ඔයා අපහසුතාවයටපත් වෙන්න තිබුණා. You would be embarrassed and helpless. You would be embarrassed or else you can say you would be helpless. ඔයා අසරණ වෙන්න තිබුණා. What if you didn't pass the exam? ඔයා විභාගේ පාස් නොවුණා නම් මොකද වෙන්නේ? You would be unemployed. You would be unemployed. ඔයා රැකියාව විරහිත වෙන්න තිබුණා. හොඳ වෙලාවට ඒ දවස්වල බැනලා කරලා පාඩම් කරවලා විභාගේ පාස් කරව ගත්තී. ඔන්න ඔහොම කියන වැඩිහිටියෙක් වෙන්න ඇතිනේ. But what if you were asked to speak in English? බැරි වෙලාවත් ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න එහෙම කිව්වනම් මොකද වෙන්නේ? ඔයා අපහසුතාවයටපත් වෙලා අසරණ වෙන්න තිබුණා. ඒකනේ කොල්ලෝ කියන්නේ දැන්වත් ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගනින් කියලා. ඔන්න ඔහම වැඩිහිටියෝ කියනවා. But what if we arrange it for 8:30 instead of 9:30? But what if we arrange it for 8:30 instead of 9:30? මොකද වෙන්නේ? ඒක අපි 8:30ට දැම්මොත් 9:30 වෙනුවට instead of 9:30 9:30 වෙනුවට අපි ඒක 8:30ට දැම්මොත් මොකක්ද වෙන්නේ? මොනවා වෙයිද? That will be convenient for everyone. ඒක අනිවාර්යයෙන්ම මොකද්ද? That will be convenient for everyone. ඒක සෑම කෙනෙකුටම convenient පහසු වේවි. ඒක සෑම කෙනෙකුටම පහසු වේවි කියලා ඒ යෝජනාව, ඒ ප්‍රොපෝසල් එක, එහෙම නැත්නම් ඒ සජෙස්ෂන් එක කෙනෙකුට අනුමත කරන්න පුළුවන්. මොකද වෙන්නේ අපි ඡන්දය ප්‍රකාශ කළොත්, cast our votes, අපේ ඡන්දය ප්‍රකාශ කළොත් for better politicians, වඩාත් හොඳ දේශපාලකයින්ට in the forthcoming election ඉදිරියට එන මැතිවරණයේදී වඩාත් හොඳ දේශපාලකයෝ වෙනුවෙන් අපේ ඡන්දය ප්‍රකාශ කළොත් කොහොමද? කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ උත්තරේ දාලා එවන්න ඕනි. ඒ විතරක් නෙවෙයි, මේකටත් ඒ වැඩේම කරන්න. මං අහනවා මෙහිම ඔයාගේ. What if you learn and practice this pattern like this? What if you learn and practice this pattern like this? මොනවා වෙයිද? ඔයා මේ pattern එක මේ විදියට ඉගෙනගෙන පුහුණු වුණොත් එහෙනම් ඔයාගේ පිළිතුර කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තු වෙමින් මා ඔබෙන් සමු ගන්නවා. Bye for now.